අයිබෝන් අත්වල සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අපේ රික්බන්ඩල්ගේ channel එක වෙත. එහෙනම් ළමයි අපි අද බලමු අපි අද මොකද්ද කරන්න යන දේ කියලා. හරිද? ඉතින් විනාඩියක් ඉස්සෙල්ලා අපි මතක් කරමු අපේ channel එකට අදම අලුතෙන් ආපු කෙනා මොකද්ද කරන්න ඕනේ මුලින්ම අපේ channel එකේ playlist එකට ගිහිල්ලා හරිද? playlist එකට ගිහිල්ලා ඕගොල්ලන් මෙතන තියෙනවා යටම ඉතින් Recovers and Money, Shortener, Rapid Workers, Job Boy මෙන්න ඔය වගේ පොඩි මිනි ජොබ් කරන සයිට් තියෙනවා. මේක මෙතන ප්ලේලිස්ට් එකට ගිහිල්ලා බලන්න. මිනි ජොබ් කරන සයිට් තියෙනවා. ඉතින් මෙන්න මේ සයිට් වලට ගිහිල්ලා ඕගොල්ලන්ට මේවයින් ඉස්සෙල්ලා හරි ආදායමක් ගන්න ඕනේ. මේවයින් සාමාන්‍ය එක්ස්ට්‍රා ඉන්කම් එකක් හොයාගෙන ඊට පස්සේ අපේ ඉතුරු වලට අපි බහිනවා. මොනවද? අපි eBay කරන්න ඕනේ, print on demand කරන්න ඕනේ, affiliate marketing කරන්න ඕනේ. affiliate marketing ගැන මම තාම කරේ නැහැ. Fiverr කරන්න ඕනේ. මේ වගේ ටික ඒ විදිහට කරගෙන යන්න ඕනේ. එතකොට වැඩේ හරි. හරිද? ඒ විදිහට තමයි අපි පිළිවෙලට මුලින් ඉඳන් වැටික් කරගෙන යන්න ඕනේ. ප්‍රධාන වශයෙන් දෙයක් මතක් කරන්න තියෙනවා. ඔයගොල්ලෝ මේ වැටික් කරගෙන යනකොට හරිද? මේ වැටික් කරගෙන යනකොට ඕගොල්ලන්ට ඔන්ලයින් ෆීල්ඩ් එකේ මොන හරිද වැඩ කරගෙන යනකොට ගන්න සාමාන්‍ය ප්‍රශ්න තියෙනවානේ. ඒ කියන්නේ මේක මෙතනින් එහාට කොහොමද කරන්නේ? ඔයාලට තේරෙන්නේ නැද්ද? ඩවුට් අන්නේ වගේ ක්ලියර් කරන්න අපි ඕගොල්ලන්ට 100% ෆ්‍රී අපි ගෲප් එකක් නිර්මාණය කරලා දීලා තියෙනවා. මේ ඉතින් ඔන්ලයින් ෆීල්ඩ් එක ගැන තියෙන සියලුම ප්‍රශ්න වලට හරිය විසඳුම් කියලා මෙන්න මේ thumbnail එකේ වීඩියෝ එකේ තියෙන. මෙන්න මේක බලන්න. මේකේ සම්පූර්ණ ඕගොල්ලන්ට තියෙනවා කොහොමද අපි මේ ගෲප් එකේ වැඩ කටයුතු කරන්න කියලා. ඒ වීඩියෝ එකට ඇවිල්ලා ඒ වීඩියෝ එකේ යට දානික් වීඩියෝ වල තියෙනවා ගොඩක් ඒවයි. ප්‍රොමෝ කියන දේ යට ලින්ක් එකේ මේ තියෙන join the WhatsApp group. මෙන්න මේ group එකට ඔයගොල්ලෝ හැමෝම join වෙන්න. එතකොට ඔයගොල්ලන්ට දැන් මේ වීඩියෝස් බලලා හරි කොහේ හරි ඔන්ලයින් ෆීල්ඩ් එක ගැන තියෙන ඕනේ ප්‍රශ්නකට ඔයගොල්ලන්ට අපි එතනින් හරි උත්තර දෙනවා. හරිද? අපේ ඇඩ්මින් මොඩුලක් ඉන්නවා. අපි ඔයගොල්ලෝ අහන ඕනේ ප්‍රශ්නකට හරි උත්තර දෙන්න ඉන්නවා. හරිද? මෙහෙමනේ ඔයගොල්ලෝ නැත්තම් ගොඩක් කරන්නේ ඔයගොල්ලෝ ඔන්ලයින් ෆීල්ඩ් එක කියන අලුත් ෆීල්ඩ් එකක්. මේකට බැස්සහම ඔයගොල්ලෝ බලන්න. බැලුවට ඔයගොල්ලන්ට තේරෙන්නේ නැහැ. තේරෙන්නේ නැද්ද ඇත්තම අහගන්න තැනක් නැහැ. කමෙන්ට් එකක් දානවා වීඩියෝ එකට. කමෙන්ට් එකක් දැම්මම සමහරවිට කමෙන්ට් වල රිප්ලයි කරන අපේ වෙලාවුත් නේ ගොඩක් අට වෙලා මදිනේ. වැඩ කරන වෙලාව මදිනවා. ඒකින්ද තමයි අපි ඔයගොල්ලන්ට මෙන්න මේ ගෲප් එකෙන් තුමනේ කියලා දීලා තියෙන්නේ. මේ ගෲප් එකේ ඔයගොල්ලන්ට ඕනි දෙයක් අහන්න පුළුවන් ඔන්ලයින් ෆීල්ඩ් එකෙන් පමණයි. හරිද? ඔන්ලයින් ෆීල්ඩ් එකෙන් ඕනි ප්‍රශ්නයක් මේ ගෲප් එකෙන් ඔයගොල්ලන්ට අහන්න පුළුවන්. මතක ඇතුව මේ වීඩියෝස් බලන නොබලන සියලුම දෙනා මෙන්න මේ ගෲප් එකට ජොයින් වෙන්න. ඔයගොල්ලන්ගේ සියලුම ඔන්ලයින් ෆීල්ඩ් එක පිළිබඳ තියෙන සියලුම ප්‍රශ්න විසඳගන්න පුළුවන්. මේ තියෙන මෙන්න මේ ගෲප් එකට ජොයින් වෙන්න. ඒ WhatsApp ගෲප් එක. හරිද? ඊට පස්සේ මේ තියෙන වෙනව නේද? මෙන්න මේ තමයි අපේ ගෲප් එක. මේ e-money best solution recommended එකේ ලෝගෝ එක තියෙන මෙන්න මේ WhatsApp group එකට ඔයගොල්ලෝ join වෙන්න. ඒක ඔයගොල්ලන්ට online field එක පිළිබඳ තියෙන ඕනිම ප්‍රශ්නයක් අහලා නිවැරදි උත්තර දැනගන්න පුළුවන්. ඉතින් මෙන්න group එක. මතක් කරන්න ඕන නැවත අපේ channel එක subscribe කරලා නැති කට්ටිය ඉන්නවනම් අපේ channel එක subscribe කරලා bell icon එක all කරලා තියාගන්න. ඒතර අපි වීඩියෝ දැම්මේ සැනින් ඔයගොල්ලන්ට අපේ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. හරිද? මෙතනින් all කියන එක ඔයාලා තියාගන්න. එහෙනම් අපි මේ විදිහට අද වීඩියෝ එකට යමු බලන්න. අද වීඩියෝ මොකක්ද අපි කරන්නේ? අද වීඩියෝ එක මම කරන්නේ අන්න මෙන්න මේ site එක ගැන. හරිද? මොකක්ද මේ site එක මේ තියෙන්නේ? Signic info. ඒක හරියට කියන්න අමාරුයි අවුලක් නැහැ. cjinc.info අන්නේ site එක. මොකක්ද මේ site එක? මේක තමයි typing site එක. ඒ කියන්නේ අපිට typing කළා තා හොඳ income එකක් හොයාගන්න පුළුවන් site එකක් තමයි මේ site එක. අපි පොඩි සාරාංශයක් බලමු මේ විදිහට හදාගත්තා ඒගොල්ලන්ට වෙනන්න. තේරෙනව නේද මේ? මේ site එකේ මේ තේරෙනව නේද? මේ site එකේ නම තමයි මෙන්න මේක මේ. මෙන්න මේක තමයි site එකේ නම. මේක මම ඕනනම් link එක පල්ලා description එකේ දාලා දෙන්න. ඕගොල්ලන්ට ඒකෙන් site එකට register වෙන්න පුළුවන්. මේ site එක පටන් අරන් තියෙන්නේ 2017. ඒ කියන්නේ හොඳ site එකක් කියලා පේනවනේ ගොඩක් ඉස්සර පටන් ගත්තා. 2017 තමයි මේ site එක ආරම්භ වෙන්නේ. මේ site එකේ job rate එක. ඒ කියන්නේ සාමාන්‍ය ඔයගොල්ලන්ට මේ site එකේ එක job එකකට average එක වශයෙන් $3.5ක් $6ක් අතර ගෙන එක page එකකට. ඔයගොල්ලන් typing කරනවා නම් එක page එකකට $3.5 $6ක් අතර pay කරනවා. අපි site එකට ගිහිල්ලා සවිස්තරව කතා කරමු. ඒක මම normal ඔයගොල්ලන්ට කියන්නේ. ඊට පස්සේ expert for month earning. ඔයගොල්ලෝ month earning එකක් ගන්නවා නම් ඔයගොල්ලන්ට මාසයකට සාමාන්‍යයෙන් පිටුවකට නම් පොළොව 3.5ක් ගන්නවා කියලා. 3.5 ට්‍රේඩ් එකෙන් කියනකොට ඔයගොල්ලන්ට පිටු 10ක් මේ ටයිප් කරා කියනවා. දවසකට. ඒවල දවසකට ඔයාලට දවසක ඉන්කම් එක $35කට ඔයාලට මේ සයිට් එක කරා යන්න පුළුවන්. තේරුණාද?
අපි බලමු සාමාන්‍යයෙන් එහෙම කිව්වට ඔයගොල්ලන් 12 නේ කිව්වේ. රියල්ලින් අපි පෙන්නන්නත් එපා. හරිද? එතකොට අද ඩොලර් රේට් එක 360 තියෙනවා. දැන් මේ සයිට් එකේ ඔයගොල්ලන්ට කියනවා දවසකට ඩොලර් 3.5ක් 6ක් ප්‍රමාණය යන්නේ කියලා. අපි මේ 3.5 බලමු. ඒක 6 ඕනේ නැහැ. ඒ අඩු රේට් එක බලමු. දවසකට ඩොලර් 3.5ක් කියන්නේ දවසකට ඔයාලට රියල් 1271ක් මේ සයිට් එකෙන් නෝමල්ට වැඩ කරලා හොයාගන්න පුළුවන්. හරිද? ඒ වගේම අපි බලමු දැන් මාසෙකට. මේගොල්ලෝ අපිට කියනවා ඇවරේජ් වශයෙන් මාසේ ඔයාලට පේනවනේ දවසකට ඔයා පිටු 10ක් ටයිප් කරොත් ඒකට 3.5 පිටු 10ක් වාඩා කරොත් ඔයාලට දවසකට පුළුවන් වෙනවා ඩොලර් 35ක් වගේ. එහෙනම් දැන් දවසකට ඩොලර් 715ක් ඔයාලට මේ සයිට් එක කරා හොයාගන්න පුළුවන්. ඩොලර් 715ට වැඩි. ඒ කියන්නේ 3.5නේ අඩුම රේට් එක. අඩුම රේට් එකෙන් මේ කතා කරන්නේ. ඊට පස්සේ මාසික ඉන්කම්. මාසික ඉන්කම් එක මේගොල්ලෝ කියනවා ඔයා මාසෙට දවස් 30ක් එපාලුනේ. දවස් 35ක් වැඩ කරොත් ඔයාලට මාසෙකට ඩොලර් 875ක් ඉන්කම් එකක් ගන්න පුළුවන්. බලමු මේ කීයද? ඩොලර් 875 කියන්නේ රියල් 3,17,883ක ලොකු ඉන්කම් එකක් ඔයාලට මේ සයිට් එක හදන්න පුළුවන්. දැන් හරියට වැඩ කරන්න ඕනේ. මේගොල්ලෝ කියනවා ඔයාගේ ඇකුරන්සි එකයි ක්‍රමවේදය ටිකයි හරියට තියෙන්න ඕනි කියලා. එහෙම තිබ්බොත් ඔයාලට මේකේ එන්නේ ගන්න පුළුවන්. ඔයාලට මේ එන්නේ එකට යන්න පුළුවන්. ඔයා හරියට මහන්සිලා වැඩ කරොත්. පේනව නේද? ඒකට මේකේ 3,17,433ක් තියෙනවා. ඒක ලොකුවට හිතන්න එපා. මාසේ ලක්ෂයක් විතර කියලා. ඔයා මේ සරලව බැලුවොත් ඔයාලට දවසකට ඩොලර් 3.5 ගානේ දැන් දවසකට ඩොලර් 35 ගානේ දවස් 35ක් වැඩ කරනවා. 35ක් එපා. ඔයා 10ක් වැඩ කරනවා. ඒ ඩොලර් 350ක්. කියත් ඔයා මේක කියන්නේ මේක හැටියට ඩොලර් 700ක් එපා. ඒක කරේපා. අපි මේ ගානක් කරව ඩොලර් 500 කියලා කියනවා. 1,86,647ක් පුළුවන්. ඒ කියන්නේ ඔය දවසකට අඩු කරන්නේ මේක 5ක්. ඩොලර් 35ක් නෙමෙයි. ඩොලර් අඩු ගන්න. හරිද? ඒ ගානින් ඔයාලට ඒ ගාන පුළුවන් නම් පේනව නේද? ඒ අඩුම ප්‍රයිස් එක මම අඩුපත් නේ ඒගොල්ලෝ කියන්නේ නෝමල් ප්‍රයිස් එක මම ඊටත් වැඩි අඩුයි කියනවා. පේනව නේද? ඒ කියන්නේ හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන් සයිට් එක. ඒක ඩොලර් 35ක ඉන්කම් එකක් ගන්න. නේ? හොඳ සයිට් එකක්. ඉතින් අදම වැඩ කරන්න පටන් ගන්න. මේක සාමාන්‍යයෙන් පේමන්ට් එක දෙන්න ළමයි PayPal එකට. PayPal විතරයිලු මේක කියන්නේ. ඒ විදිහ තමයි මේක ඒගොල්ලෝ කියලා දෙන්නේ. දැන් අපි සයිට් එකට ගිහිල්ලා ඉතුරු විතර කතා කරමු. මොනවාද සයිට් එකට ආවා. ඔයගොල්ලෝ මුලින්ම සයිට් එකට ආවම ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පෙන්වුම් කරන්නේ. මේ නම ගන්න අමාරු නම් අවුලක් නැහැ මම ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නේ ලින්ක් එකෙන් යන්න පුළුවන්. දැන් පොඩක් දුරන අමාරුයි. නැත්නම් මේකත් නේ හයරින් සයිට් එකක් තමයි. හරිද? මේක ඔයගොල්ලන්ට පුළුවන් මේ ටයිපින් ජොබ් කරන්න පුළුවන් ඔයාලට මේකේ. මේගොල්ලෝ කියලා තියෙන්නේ ප්‍රූෆ්රීඩින් කරන්න පුළුවන්. මාතෘක ටෙක් කරන්න පුළුවන්. ට්‍රාන්ස්ලේෂන් කරන්න පුළුවන්. ඔන්ලයින් ටීචින් කරන්න පුළුවන්. ඔන්ලයින් ටීචින් කරන්න පුළුවන් ඔයාලට ඒක කරන්න පුළුවන්. මේක කියවට ගෙවන ගන්න. මම ටයිපින් වල විතරයි කියලා දුන්නා. තව ගොඩක් කැමති තියෙනවා. ඇඩ්වර්ටයිස්මන්ට් කරන්න පුළුවන්. හරිද? මුලින්ම සයිට් එකට ඇවිල්ලා පොඩ්ඩක් ඕගොල්ලෝ සයිට් එක ගැන බලන්න. මේ කොහොමද කියලා පොඩ්ඩක් මේ about us මේවා කියවලා සයිට් එකේ ඔයාලන්ට කන්ටැක්ට් කරගන්න ඕන නම් මේක. මේගොල්ලන් කන්ටැක්ට් us වලට ගිහිල්ලා ඔයාලට මෙතන ඒගොල්ලන් කන්ටැක්ට් කරගන්න පුළුවන්. හරිද? about විස්තර බලන්න ඕන නම් මෙතනින් පුළුවන්. ඒක බලලා ඊට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ මෙතනින් තමයි ජොබ් ටික සිලෙක්ට් කරන්නේ. ඔන්ලයින් ටයිපින් ජොබ්, ඔන්ලයින් පේඩ් සර්විස් වෙන ඔය ගොඩක් ඒවා තියෙනවා. ඔෆ්ලයින් ටයිපින් නෙමෙයි ගොඩක් ඒවා තියෙනවා. අපි නිකමට ඔන්ලයින් ටයිපින් ජොබ් පැත්තට ගිහිල්ලා බලමු. ඉතින් ඔන්ලයින් ටයිපින් ජොබ් කරන්න ඔන්ලයින් ටයිපින් ජොබ් කියන එක. අපි කතා කරන්න ඉස්සෙල්ලා අපේ channel එක subscribe කරලා නැති කට්ටිය ඉන්නවනම් අපේ channel එක subscribe කරලා bell icon එක all දාලා තියාගන්න. හරිද? ඊට පස්සේ අපි යන් ටයිපින් වලට. මෙදී අපි ටයිපින් ජොබ් වලට ආවා. දැන් ටයිපින් ජොබ් වල අර මං කිව්ව ටිකම ඔයගලන්ට කියනවා. මෙතන මේ ඔයාලට කියනවා මේ ඔන්ලයින් ටයිපින් ජොබ් එකක් කියන්නේ මොකක්ද කියලා මෙතන ඔයගලන්ට කියලා දෙයක් තියෙනවා. ජොබ් නේචර් එක, ජොබ් රේට් එක මෙදී මං කිව්වේ. පේනවද? මං කිව්වේ 3.5ක් කියවනවා අඩුම පේජ් එකකට 3.5 6 අතර. අපි අඩුම ගාන බැලුවේ 3.5. කියවනවා මේ හැබැයි කියනවා ඔය හරියට කරලා දෙන්න ඕනේ. ප්‍රොවින්ෂල් ලෙවල් එක හරියට දෙන්න ඕනේ. හරිද? ඔකේම එක්ස්පර්ට් මන්ත් එර්නින් එක අර කිව්වේ ටිකමයි 3.5 ගානේ දවසකට පේජ් 10ක් ටයිප් කරොත් දවසකට ඩොලර් 35ක්. ඒ කියන්නේ මාසෙකට ඩොලර් 875ක්. يعني 3 ලක්ෂ ගාණක්. හරිද? ඒ වගේ මේගොල්ලෝ මේ ඔයගොල්ලන් සාම්පල් වර්ක් කරන හැටි මේදින් පේමන්ට් කරන හැටි ඒගොල්ලෝ PayPal තමයි පේමන්ට් කරනවා කියලා අපිට කියලා දීලා තියෙන්නේ. අපිට කියලා තියෙන්නේ. ගෙම රෙජිස්ට්‍රේෂන් එක තියෙනවා මේ වගේ තියෙනවා. මෙන්න වගේ ඔයගොල්ලෝ බලලා
ඔයගොල්ලෝ දැන් මේ ෆෝම් එක ෆිල් කරලා යවන්න. දැන් මේකේ වෙන්නේ මෙහෙමයි. සරලව කිව්වොත් මේ හයරින් ජොබ් එකක්. ඒ කියන්නේ ඔයා ජොබ් එක ඔයාව හයර් කරලා තමයි මේගොල්ලෝ ඔයාගෙන් වැඩ ගන්න. එතකොට ඔයා මෙතනට ඇවිල්ලා තේරුණා අපිදී ඕන එකක්. මෙතන ඕන එකක් දුන්න කමක් නැහැ. මම දැන් ටයිපින් දුන්නේ. ඊට පස්සේ මෙතනට ඇවිල්ලා තියෙන්නේ apply now කියලා. අන්නේ ක්ලික් කරන්න. දැන් apply now කියන ක්ලික් කරාම මෙතන ඔයගොල්ලන් තියෙනවා නේද download application form කියලා. අන්න ඒක ක්ලික් කරා. ඒක ක්ලික් කරාම මෙතන ඔයාට application form එක පෙන්눔 කරනවා. පේනවද? හරිද? ඊට පස්සේ අපිට මේ ෆෝම් එක ෆිල් කරන විදිය. අරන් පෙන්눔 කරන්න එක. මම තියෙන රෙජිස්ට්‍රේෂන් ෆෝම් එක නේ. ඔයාට ඕනි Gmail එකක් මම දෙන්න පුළුවන්. මම දැන් නෝම Gmail එකක් දීලා තියෙන්නේ. හරිද? ඊට ඇප්ලිකේෂන් ෆෝම්. මෙතනට ගිහිල්ලා ඔයා සිලෙක්ට් ජොබ් කියන එක දෙන්න. ඔයා මොකද ඔන්ලයින් ටයිපින් කරනවද, ඔෆ්ලයින් ටයිපින්ද, මොකද ඒවා කරන්න කියලා. ඇඩ් පබ්ලිෂ්ද, ඔන්ලයින් ටීචින්ද, කන්ටෙන්ට් රයිටින්ද, ප්‍රූෆ්රීඩින්ද, ලැන්ග්වේජ් ට්‍රාන්ස්ලේෂන්ද, මෙඩිකල් ට්‍රාන්ස්ක්‍රිප්ෂන්ද ඕන එකක් දෙන්න පුළුවන්. දැන් අපිනේ ඔන්ලයින් ටයිපින් ජොබ් කියලා දෙමු. ඔන්ලයින් ටයිපින් ජොබ්. ඊට පස්සේ නේම් එක. මම නේම් එක ඔයාගේ නේම් එක ඔයා මෙතන දෙන්න ඕනේ. හරි. මේ ඔයාගේ නේම් එක ඔයා දෙන්න මෙතන. ඊපස්සේ ඊමේල් එක. ඊමේල් එකක් ඔයා වැඩ කරන ඊමේල් එකක් දෙන්න. ඒ කියන්නේ මේගොල්ලෝ ඔයාට මේ ඇප්ලිකේෂන් එක ඔයා ෆිල් කරලා යවුවාම ඔයා තේරුණාද නැද්ද කියලා මේගොල්ලෝ ඔයාට ඊමේල් එකක් මගින් තමයි දැනුවත් කරන්නේ. අන්න එකයි කියන්නේ. date of birth එක, ඔයාගේ birthday එක, gender එක, ඔයා male ද female ද කියලා එක. ඊට පස්සේ married status එක. ඔයා married ද unmarried ද අදද? ඔයා කැමැත්තක් දාන්න. හරිද? ඊට පස්සේ contact number එක මතක ඇතුව උඩට ධන 94 දීලා දෙන්න ඕනේ. පේනව නේද? උඩට මෙන්න අපි ධන 94 දීලා තමයි අපි contact number එක දෙන්න ඕනේ. අපි ශ්‍රී ලංකාවේ. අන්න ඒකෙන්ද. ඒ country එක ඔයාලට පුළුවන් කෙලමු ශ්‍රී ලංකන් කියලා දෙන්න. ඊට පස්සේ මෙතන හරිද මෙතන ස්ටේටස් එක ඔයා දෙන්න ඕනේ ඔයා ෆ්‍රීලාන්සර් කෙනෙක් කියලා තමයි ඔයා මේක වැඩ කරන්න කියලා ඔයා දෙන්න ඕනේ. තේරුණාද? දැන් ෆ්‍රීලාන්සර් කෙනෙක් ඔයා දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඔයා මෙතන වැඩ කරන ටයිම් එක අහනවා. මම නම් කියන්නේ ඔයා පැය 24ම දෙන්න කියලා මෙතන අදස් දෙන්න කියලා තමයි මම නම් කියන්නේ. හරිද? ඔයාට ඕන නම් ඔයා කැමති වෙලාවක් දෙන්න. ඔයාට 10 GM 5 PM ඕන නම් ඒ වෙලාව දෙන්න. මේ වෙලාව ඕන නම් මේ වෙලාව දෙන්න. ඒක ඔයා කැමත්ත ටයිම් එක. පැය 24ම දුන්නොත් හොඳයි. ටයිම් එක ඔයාට කැමති එකක් දෙන්න පුළුවන්. ඔයා කැමැත්තනේ. ඉතින් මෙතන comfortable to work with. ඔයා කොහොමද වැඩ කරන්නේ? multiple company ද one company ද කියනවා තනියෙන් වැඩ කරන්නේ. ඔයා one company කියලා දෙන්න තනියෙන් වැඩ කරනවා කියලා. company දෙන්න එපා. ඊට පස්සේ receive ඔයා earning ගන්න විදිය. මට පුළුවන් ඉතින් මේකට PayPal, electronic fund transfer, check. ඒවා අපිට වැඩක් නැහැ නේ. අපි ඕනේ PayPal විතරයි. අපි ඕනේ PayPal කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ මෙතන ඔයා මේගොල්ලන්ගේ agreement එකට මේ agree වෙලා ඔයා මෙතන සිග්නේචර් එක දෙන්න ඕනේ. සිග්නේචර් එක. ඒ කියන්නේ වගේ ඩිජිටල් ලස්සන. ලස්සන කියන්නේ වගේ නම ගහන්න. නම නිකන් ලිව්වම ඇති. ඊපස්සේ ඒක දාලා ඔයා මෙතන සබ්මිට් කියන එක ක්ලික් කරන්න. අන්න ඊට පස්සේ ඔයාලා සාමාන්‍යයෙන් පැය 24ක් 40ක් අවුරුදු 18 වැඩි වෙනවා කියලා මේ කියන්නේ. මේක වල නැහැ. ඔයාලා සාමාන්‍යයෙන් පැය 24ක් වගේ ඇතුළත පැය 24ක් හරි ඔයාලට 48ක් හරි ඔය ඇතුළත ඔයාට මේක හරහා ඔයාට මේල් එකක් එනවා. තේරුණාද? කොහොමද? හරිද? පැය 24ක් හරි 48ක් ඇතුළත ඔයාලන්ට මේ අනිවාර්යෙන් මේ මේල් එකක් එයි. ඒ මේල් එකෙන් තමයි දැනුම් දෙන්නේ. ඔයා මේක පාස් වුණාද නැද්ද කියලා. ඉතින් පාස් නැතිව ඔයාගේ මේ ඇප්ලිකේෂන් එක බලලා ඔයාට මේල් එකක් එනවා. ඔයා ඒකදී යවන්න ඕනි. ඒ කියන්නේ ඔයාට තියෙන සුදුසුකම්. වර්මා සුදුසුකම් තියෙනවනම් ඔයාට ටයිපින් පිළිබඳ මොකක් හරි සර්ටිෆිකේට් එකක් මොකක් හරි තියෙනවා. අන්න ඒකට තමයි මම ඔයගලන්ට කියන්න හැදුවේ. ඔයගොල්ලෝ මගේ වීඩියෝ සෙට් එකට ගිහිල්ලා මෙතන තියෙනව නේද? මෙදින් ඉංග්‍රීසි ටයිපින් කරලා සර්ටිෆිකේට් එක ලබා ගමුද කියලා මෙන්න මේ වීඩියෝ එක. ඔන්න මේකේ link එක පල්ලා description එකේ දාලා තියෙනවා. මෙන්න මේ වීඩියෝ එක බලලා ටාටා ටයිප් එකෙන් ඔයා මේ වගේ සර්ටිෆිකේට් එකක් ගත්තොත් ඔයාට ගොඩක් වැදගත් වෙනවා මේ සයිට් එකේ වැඩ කරන්න එක. ඒ කියන්නේ මේක පිළිගත් සර්ටිෆිකේට් එකක්. මේ සයිට් එකෙන් මේ සර්ටිෆිකේට් එක බලලා ඔයාලට ජොබ් දෙන එක ඉක්මන් කරන්න පුළුවන්. ඒකෙන් ඉඳන් මම කියන්නේ මුලින්ම මෙන්න මේක වීඩියෝ බලලා මේ විදිහට ටාටා ටයිප් එකේ ගිහලා සර්ටිෆිකේට් එකක් ගන්න. ගෝල්ඩ් එකක් හරි සිල්වර් එකක් හරි ඔයාලට කැමති ප්ලැටිනම් එකක් හරි කැමතියක් ගන්න පුළුවන්. ගොඩක් හොඳයි ඉතින් ගෝල්ඩ් ප්ලැටිනම් ගන්න පුළුවන්. පුළුවන් මේක පොඩි දෙයක් තියෙන්නේ. මේක බලලා ඔයගොල්ලන් මේක පොඩි කියන්නේ ඔයගොල්ලන්ගේ ටයිපින් ස්පීඩ් එකයි කරුන්සි හරි කියලා ඒගොල්ලෝ ඔයාට ඩිජිටල් සර්ටිෆිකේට් එකක් දෙනවා. අන්න සර්ටිෆිකේට් එක වැදගත්. අන්න ඒක තිබ්බොත් හොඳයි. ඊට පස්සේ ඔයා එන මේල් එකට මේ සර්ටිෆිකේට් එක ඇටච් කරලා යවුවාම ඔයාට ජොබ් එකත් මේගොල්ලෝ මේල් එක කරාම තමයි දෙන්නේ. ඒ කියන්නේ මේක හයරින් සයිට් එකක්නේ. ඔයාට මේල් එකක් එනවා. ඔයාට මේ ජොබ් එක කරන්න කියලා ඒ විදිහට මේ මේල් එකක් එනවා. ඒකෙන් ඔයාට අතුලට ගිහලා ජොබ් එක කරන්න පුළුවන්. ඒ වගේම ඊට පස්සේ ඔයගොල්ලෝ බලන්න කොහොමද අපිට
පේමන්ට් කරන්න කියලා. පේමන්ට් කරන්නේ ඔයා මෙතන දාලා තියෙන PayPal එකට ඔයාට මේ පේමන්ට් එක ඒගොල්ලෝ ලබා දෙනවා. ඔය ජොබ් එක හරියට කරාම. ඔබ හරියට කරන්න ඕනේ. දැන් ඕනෙම දෙයක ස්කිල්ස් බලනවනේ. අන්න ස්කිල් බලන එකට තමයි ඔයාට මං කිව්වේ. ඔයා මෙතනට ගිහිල්ලා මෙන්න මේ රාට රයිප් එකේ සර්ටිෆිකේට් එක ගන්න. ඒක වැදගත් කිව්වේ ඒකයි. ඒක අරන් ඒක මේ සයිට් එකට ඉදිරිපත් කරන්න පුළුවන්. අන්න ඉතින් තමයි අද සයිට් එක වැටික් කරන්නේ. මේ තාම හොඳ සයිට් එකක්. මම පේනවනේ. පොඩි සයිට් එක මහ ලොකු අමාරු දෙයක් නෑ. ඉතා පොඩි සයිට් එකක්. හැබැයි ඉතින් හොඳ වැඩක් කරගන්න පුළුවන්. හොඳ ගේම් එකක් ගන්න පුළුවන් කෙලින්ම කිව්වොත්. ඒ වගේම ඔයගොල්ලෝ අපේ මෙන්න WhatsApp group එකට මතක තු ජොයින් වෙන්න. ඔයගලන්ට තියෙන ඕනි ප්‍රශ්නයක් මේක අපි විසඳලා දෙනවා. ඔන්ලයින් ෆීල්ඩ් එක ගැන. හරිද? මේ තියෙන්නේ WhatsApp group එකේ icon එක recommend එකේ e-money best solution තමයි අපේ මේකේ නම. මේක බලලා මේ විදිහට මේ group එකට මතක තු ජොයින් වෙන්න. එහෙනම් මම හිතනවා අද වීඩියෝ ඔයගලන්ට ගොඩක් තේරුණා කියලා. අද වීඩියෝ එක ගැන හිතන දේ ඔයගොල්ලෝ පහලින් මට කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලෝ මේක තේරුණාද කොහොමද තව මොකක්ද වෙන්න ඕනි? හරිද? ඒ වගේ ඔයාලට වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් තව යාළුවෙකුට ඔබන් ෂෙයා කරලා මේ ලයික් කරලා ෂෙයා කරන්න. ඒ වගේම අපේ channel එක subscribe කරලා නැති සියලුම දෙනා අපේ channel එක subscribe කරලා bell icon එක ඕල් කරලා තියාගන්න. අපි ආයේ මේකේ වටිනා වීඩියෝ එකක් දැම්මේ සැනින් ඔයාලා ළඟට වීඩියෝ කියන්න ගන්න පුළුවන්. එහෙනම් අපි අදට ගිහින් බැලුවේ ඔයගොල්ලෝ මේ විදිහට මේ වැටික් කරගෙන යන්න. තමෙන්න මේ සයිට් එකක් දැම්මා මම ඊයේ. මෙන්න මේක. මෙන්න මේ වීඩියෝත් බලලා මේ සයිට් එකත් ඉතාලම හොඳ සයිට් එකක් ඔය වගේම ටයිපින් කරන්න. ඒකින්ද මේකෙත් ඒ වගේ වැටික් කරගන්න. දැන් මේක දාලා තින්නේ ඊයේ. මේක බලන්න මේ මෙන්න මේ thumbnail එකේ තියෙන සයිට් එක හොඳේ. මේක බලලා ඒ විදිහට ඔයගොල්ලෝ ටික් කරගන්න. මතක ඇතුව අපි මේ group එකට join වෙන්න. ඒක ඔයගොල්ලන්ට දෙන විශාල opportunity එකක්. ඔයගොල්ලන්ට online field එක ගැන තියෙන ඕනි ප්‍රශ්නයක් මේකෙදි අහන්න පුළුවන්. ඒක ඔයගොල්ලන්ට දෙන ලොකු chance එකක් කියලා ඔයගොල්ලෝ හිතා ගන්න. ඒකින්ද මතක ඇතුව මේ group එකට ඔයගොල්ලෝ සියලු දෙනාම join වෙන්න. එහෙනම් අපි අදට ගිහින් එන්න බැලුවේ. ආයි දවසක මේ වගේ වටිනා වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. good luck.